අයිබෝන් වල හැමෝටම අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අපේ Simplify X YouTube channel එකට. අද අපි කතා කරන්නේ Microsoft Excel වල and සහ O කියන logical operators පාවිච්චි කරලා වැඩ කරන්නේ කොහොමද කියලා. ඔයාලා මේ වීඩියෝ එකට කලින් බලුවේ නැත්නම් අපේ if සහ nested if functions පාවිච්චි කරන විදිය ගැන තිබ්බ වීඩියෝ එක ඒකත් බලන්න. මොකද ඒක බැලුවොත් මේක ගොඩක් තවත් හොඳට තේරෙයි. දැන් අපි බලමු මේ තියෙන්නේ sales data අපි කලින් tutorials වලදී ගත්ත example එකම තමයි මේක. එක්තරා ආයතනයක සේල්ස් පර්සන්ලා 10 දෙනෙක්ගේ සේල්ස් වැලියුස් මේ තියෙන්නේ. හිතන්නකෝ ඒ ආයතනය මාස දෙකක performance බලලා මේගොල්ලෝගේ වැඩ බලලා ප්‍රොමෝෂන් එකක් දෙන්න තීරණය කරනවා. ඒකෙදි ප්‍රොමෝෂන් එකක් දෙන සාධකය තමයි මාස දෙකේම එයාගේ සේල්ස් වැලියුස් ලක්ෂ 20 ඉක්මවලා තියෙන්න ඕන. ඒ කියන්නේ ජනවාරි මාසෙත් ලක්ෂ 20කට වැඩිය සේල්ස් කරලා තියෙන්න ඕන. පෙබරවාරි මාසෙත් ලක්ෂ 20කට වැඩිය සේල්ස් කරලා තියෙන්න ඕන. එහෙම වුණොත් එයාට ප්‍රොමෝෂන් එක දෙනවා. එහෙම නැත්නම් මාස දෙකේම ලක්ෂ 20 අඩුවෙන් හෝ මේ ජනවාරි හෝ පෙබරවාරි යන මාස දෙකෙන් එකක ලක්ෂ 20 අඩුවෙන් කරලා තිබ්බත් එයාට ප්‍රොමෝෂන් හම්බෙන්නේ නැහැ. මාස දෙකේම ලක්ෂ 20ට වඩා වැඩිපුර සේල්ස් කරලා තිබ්බොත් ප්‍රොමෝෂන් එකක් හම්බ වෙනවා. ඒතර මේ අපි ටේබල් එකක් හදලා තිනවා මේ පර්සන්ස්ලා 10 දෙනාගෙම ජනවාරි පෙබරවාරි සේල්ස් වැලියුස් දාලා මට මෙතන මේ ප්‍රොමෝෂන් කියන කොලම් එකට ගන්න ඕන ප්‍රොමෝෂන් එකක් තියනවද නැද්ද කියන එක. අතන මෙතන ඉන්නේ වැලියුස් දෙකයි. ෆෝමියුලා එක ටයිප් කරාම yes ද no ද කියන එක. හරි. කොහොමද වැඩේ කරගන්නේ? ඔකට අපිට උදව් වෙනවා Excel වල and කියන ෆන්ක්ෂන් එක. and කියන්නේ සහ කියන තේරුමනේ. එක සහ දෙක. ඒ කියන්නේ 1යි 2යි දෙකම කියන එක. හරි. අන්න ඒක වගේ දෙයක් නේ මෙතන අපි කරන්න ඕන. ජනවාරි සහ පෙබරවාරි. මේ දෙකම ඕන අපිට. මේකේ විරුද්ධ එක අනිත් එක තමයි O එක. එතනදී අපි කරන්නේ 1යි. ජනවාරි හෝ පෙබරවාරි. ඒක ජනවාරි වෙන්නත් පුළුවන් පෙබරවාරි වෙන්නත් පුළුවන් මෙතන දෙකම වෙන්නත් පුළුවන්. දැන් මෙතන අපි දෙකම වෙන්න ඕන. ජනවාරි සහ පෙබරවාරි. හරි. මම ඔයාලට කියලා දෙන්නම් මේක මේ විදිහට අර අපි ෆෝමියුලාස් වලින් කරේ. මෙතන ෆෝමියුලා ටැබ් එකට ගියා. ඒක insert function යන්න. අතරම කිව්වොත් and කියන එකේ conditions Excel වල තියෙනවා 255ක් යනකම් and conditions දාන්න පුළුවන්. ඉතින් ඒ වගේ එච්චර සංකීර්ණ දේවල් අපිට අත්‍තරම ඕන වෙන්නේ නැහැ. conditions දෙක තුනයිනේ අපිට උපරිම evaluate කරන්න වෙන්නේ. අපි මෙතන and type කරලා and function එක හොයාගමු. ඒක ඕකේ කරන්න. right. පළවෙනි logical 1. ඒ කියන්නේ පළවෙනි කොන්දේසිය මොකද්ද? ඒ මොකද්ද? B2 කියන සෙල් එකේ value එක goal එකට වඩා වැඩි වෙනවා. එහෙනම් විශාලයි goal එකේ ලක්ෂ 20 value එක. අපි මේ constant reference කරගන්න. හරි. එහෙනම් ඒක true කියලා මෙතන වැටුණා. දෙවෙනි එක මොකද්ද? ලක්ෂ 21. ඒ කියන්නේ එයාගේ පෙබරවාරි මාසේ sales value එකත් මේ 20ට වඩා වැඩි වෙන්න ඕන. ඒකත් අපි F4 කරා. දැන් බලන්න මේ දෙකම true කියලා වැටුණා. ඔයාලා දකින්න ඇති මම මේක ක්ලික් කරන මේ පල්ලෙහාට යනවා. ඒ කියන්නේ ඕන තරම් මෙහෙම ආගියුමන්ට්ස් 255ක් යනකම් දෙන්න පුළුවන් Excel වල. හරි? අපිට එච්චර ඕනේ මේ දෙක විතරයි ඕන. ඕකේ කරගන්න. දැන් බලන්න true කියලා වැටුණා. true කියන්නේ මේක හරි. ඒ කියන්නේ ලක්ෂ 25 සහ 21 කියන දෙකම 20ට වඩා වැඩි කියන එක තමයි එයා කියන්නේ. දැන් අපිට මේක මෙහෙම drag කරගත්ත ගමන් මේ ටික ඔක්කොම බලා ගන්න බලන්න true false false ඔහොම කියලා වැටෙනවා. හැබැයි දැන් මට ඊට වඩා පොඩි තව වැඩිපුර දෙයක් ඕන මට ඕන මෙතන yes no කියලා වැටෙන. ප්‍රොමෝෂන් එකක් තියනවද නැද්ද කියන එක. දැන් මේක උඩ මැනේජ්මන්ට් එකට නෙවන්නේ. ඒතර ඒගොල්ලන්ට true false කියලා තිබිලා හරියන්නේ නැහැ. yes no කියලා තමයි තියෙන්න ඕන. ඒ වැඩේ කරගන්න හරි සරලයි. අපි මේකට if එකක් තව attach කරමු. if කියන ෆෝමියුලා එක ඇතුළට මේක දාමු. if එකේදී ඔයගොල්ලන්ට මම කියලා දුන්න කලින් වීඩියෝ එකේදී මෙහෙමනේ තියෙන්නේ. logical test එක true ද false ද. හරි? ඒතර මෙතන if එකට ගන්නකොට logical test එක වෙන්නේ මේ අපේ and කියන formula එක. මම ඒක කියලා දෙන්නම් කොහොමද කරන්න කියලා. මෙතන if type කරන්න. if type කළා bracket එක open කරන්න. bracket එක open කළා දැන් මේ තියෙන අපේ logical test එකනේ. ඒක එහෙම තියෙද්දි. හරි? කමා එකක් දාලා මේක true වුණොත් value එක මොකද්ද? true වුණොත් එන්න ඕන yes කියන එකනේ. ඒ කියන්නේ ඒක අකුරු තුනක් characters තුනක් string කියලා අපි ඒවට කියන්නේ. එහෙම characters type කරද්දී formulas ඇතුලේ අපි inverted commas දානවා. yes කියලා type කරලා ඒ comma එක වහන්න. false නම් මෙතන no කියලා type කරන්න. කරලා comma එක අනිත් පැත්තෙන් උත් දාලා bracket එක close කරන්න. හරි? if type කරන් ඉවරයි enter press කරන්න. දැක්කද? හරිම සරල yes කියලා වැටුණා. අපි පොඩි දෙයක් කරේ මේ අපි and වලින් type කරගත්ත formula එකට if එකක් attach කරා එහා පැත්තට. ඒතකොට අපේ and වලින් type කරගත්ත formula එක logical test එක උනා if formula එකේ. හරි? දැන් අපි මේක මෙහෙම drag කරමු. දැන් බලන්න හරිම සරලයි. කාටද promotion තියෙන කාටද promotion නැත්තේ කියන එක බලා ගන්න පුළුවන්.
මෙතන අපි තව පොඩ්ඩක් ඕනනම් ඉස්සරහට ගිහිල්ලා conditional formatting එකක් දාමු. conditional formatting ගැන ඔයගොල්ලෝ දන්නේ නැත්නම් අපි කලින් ටියුටෝරියල් එකක් කරලා තිනවා. ඒක description එකත් අපි පල්ලෙහින් දාන්න. ඒකත් බලන්න. ඒතර තවත් තේරෙයි. මට ඕන no කියන කට්ටිය red කරගන්න cell color එක. හරි. එතකොට මට ටග් ගාලා පේනවනේ කාටද promotion නැත්තේ කියලා. මෙතන මේ ටික select කරන්න. conditional formatting press කරන්න. new rule යන්න. අපි දෙමු මෙහෙම එකක් format only cells that contain cell value එක equal කරමු. equal to no. press කරලා enter කරන්න. formatting එක වෙන්නේ මෙහෙමයි. අපි fill එකක් දෙමුකෝ. red fill එකක් මේ වගේ. okay. දැන් බලන්න. promotion එක නැති කට්ටිය ටග් ගාලා බලා ගන්න පුළුවන්. ඒක ඔය විදිහට තමයි Excel වල අපි and කියන logical operator එක පාවිච්චි කරන්නේ. අපි ඊළඟට බලමු O කොහොමද පාවිච්චි කරන්නේ කියලා. දැන් අපි මෙතන තව සිද්ධියක් ගමු. මේ ආයතනයේ මේගොල්ලෝ තව ක්‍රමයක් අඳුනලා දෙනවා. ඒ තමයි දැන් මේ අපේ sales person ලා 10 දෙනාම හිතන්නකෝ contract basis ඉන්නේ කියලා. ඒගොල්ලෝ කියනවා ඕගොල්ලොන්ගේ පළවෙනි මාස දෙකේ ජනවාරි සහ පෙබරවාරි මේ තිනේ sales values නේ. ඒවා එකතුව 35ට වැඩි නම් හෝ ඔයගොල්ලෝ පළවෙනි මාස දෙක ඇතුළත කම්පැනි එක ඇතුළට අලුත් customers ලා 7 දෙනෙක්ට වැඩියෙන් ගෙනාවනම් ඔයගොල්ලොන්ව permanent කරනවා. ඒ කියන්නේ මොකද්ද? sales 35ට වැඩි නම් හෝ දැකද හෝ මෙතන කලින් අපි n එකේ සහ කතා කරේ මෙතන හෝ or හරි එක්ක new customers ලා 7 දෙනෙක් ගෙනාවොත් ඔය දෙකෙන් එකක් දෙකම කරත් permanent කරනවා දෙකෙන් එකක් කළත් permanent කරනවා permanent නොකරන්නේ දෙකම නොකළොත් විතරයි හරි කොහොමද ඔය වැඩේ කරගන්නේ දැන් අපි මේ table එක හදාගෙන තියෙන්නේ අපේ මේ table එකේ මෙතන වැටෙන්න ඕන එක් employee මේ සුපුන් permanent the contract ද දිනේෂ් permanent the contract ද ඔන්න ඔය වගේ වැටෙන්න ඕන මෙතන permanent නම් permanent කියලා වෙනවා නැත්නම් contract කියලා වැටෙනවා කොහොමද ඔය වැඩේ කරගන්නේ ඔයගොල්ලොත් හරි සරලයි අපිට O කියන operator එක use කරන්න පුළුවන් මෙතනදී මම ඒකටත් මෙතන insert ගිහිල්ලා formulas වලින් insert function ගිහිල්ලා O කියලා type කරගමු මේ දින O function එක අපේ okay කරන්න logical one මොකද්ද පළවෙනි එක total sales විශාලයිද greater than total sales target එකට ඒක F4 බලා constant කරගන්න logical 2 එක මොකද්ද new customers විශාලයිද customer target එකට ඒකත් F4 කරන්න එච්චරයි තියෙන අපේ logical evaluations okay කරන්න true ඇයි දැන් මෙතන 146 වැඩි හැබැයි එතන ඔයාලා දකින්න ඇති customers ලා 5 යාගෙනලා තියෙන්නේ ඒතකොට 7ක් තියෙන්න ඕන target එකේ හැටියට හැබැයි මෙතන අපි O use කරන්නේ ඒකේ හින්දා තමයි මෙතන true උනේ දැන් අපි and එකක් use කරා නම් මෙතන false යන දැන් මම මෙතන O එක and කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට මෙතන O නේ දැන් මේක and කරලා බලමුකෝ and කරගමන් දැක්කද false උනා අන්න ඒක තමයි and සහ O එකේ වෙනස මෙතන O type කරමු අපි ආයේ හරි දැන් මේක අපි drag කරමු එතකොට දැන් මෙතන බලා ගන්න පුළුවන් true කවුද false කවුද කියලා. කියන්නේ permanent කවුද? permanent උනොත් තමයි true වෙන්නේ. contract උනොත් තමයි false වෙන්නේ. දැන් මේකත් මම කියවන දැන් අපි මේවා මේ senior management එකට යවනනේ මේ documents හදන්නේ. එතන දැන් true false තියෙනකොට මේක ඒගොල්ලොන්ට එච්චර පැහැදිලිතාවයක් නැහැ. අපි මෙතන permanent කට්ටිය true කට්ටිය permanent වෙන්න ඕන. contract basis නම් එයා තමයි false තියෙන්නේ. හරි? අපි ඒක කරගන්න කලින් කරා වගේම if එකක් දාගමු. මෙතන if press කරලා if type කරලා මේ if එකේ logical test එක වෙන්නේ මේ අපේ O function එක කමා එකක් දාලා මේක true නම් permanent කියලා type කරමු false නම් contract brackets වහගන්න enter කරන්න දැක්කද permanent කට්ටි දැන් මේක එහෙනම් contract බලමු contract එනවද කියලා ඔව් ලස්සන්ට අපේ වැඩේ අපි බොහොම ඉක්මනට මේ logical operator එක පාවිච්චි කරලා කරගත්තා. right. එහෙනම් ඔන්න ඔය විදිහට තමයි Microsoft Excel වල and සහ O කියන logical operators පාවිච්චි කරලා වැඩ කරගන්නේ. මම හිතනවා ඔයගොල්ලන්ට අපේ මේ tutorial එකෙන් and සහ O පාවිච්චි කරන විදිය ගැන හොඳ පුළුල් අවබෝධයක් ලැබුණා කියලා. මම ඒවට if කියන එක පාවිච්චි කරලත් පෙන්නුවා කොහොමද මේවා පොඩි වෙනස්කම් කරලා පාවිච්චි කරන්නේ කියලා. එහෙනම් අපේ tutorial එකේ අවසානට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. ඔයාලට මේ tutorial එක ගොඩක් වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න share කරන්න ඔයාලගේ යාළුවෝ අතර අපේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා